පුතේ, ඔන්න අපි අදත් එකතු වෙනවා ඔයාලත් එක්ක තවත් අලුත් පාඩමකින්. 7 ශ්‍රේණිය දෙවන පාඩම. සසුන බැබළවූ සරණංකර සංඝරජ තෙරණුවෝ. ඔන්න අපේ ස්වාමීන් වහන්සේ නමක් ගැන තමයි අද පාඩමෙන් ඉගෙන ගන්න තියෙන්නේ. විශේෂයෙන්ම ඔයාලා මේ සරණංකර හිමි ගැන ඔයාලගේ දහම් පාසල් පොතේ සඳහන් වෙනවා. ඉතින් ඔයාලා ඒ තුළිනුත් ලොකු දැනුමක් අරගෙන ඇති. අපි බලමු ඔයාලට මේ පොතෙන් මොනවද මේ සරණංකර සංඝරජ තෙරණුවෝ ගැන විශේෂයෙන්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. සිංකඩගල යුගය සමාජීය, දේශපාලන, ආගමික හා ශාස්ත්‍රීය කටයුතු අතින් පිරිහීමටපත් වූ වකවානුවක් විය. ඔන්න එක්තරා කාලයක් තියෙනවා මේ සිංකඩගල යුගය. සමාජීය, දේශපාලනීය, ආගමික, ශාස්ත්‍රීය කටයුතු වලින් පිරිහීමටපත් වෙලා. වර්තමානයේ ගත්තත් විවිධ වූ මේ වගේ කටයුතු අතින් අද වෙන විට සමාජයේ පිරිහිලා තියෙනවා. එහෙනම් අන්න ඒ වගේ තමයි මේ සිංකඩගල යුගයත් අන්න ඒ වගේ පිරිහීමටපත් වූ එක් කාලයක් තිබ්බා. යුරෝපීයයන් වූ පෘතුගීසි හා ලන්දේසි ජාතික ආක්‍රමණිකයන්ගේ තාඩන පීඩනවලට මෙරට වැසියෝ ලක් වෙලා හිටියා. ඉතින් මෙරට වැසියෝ කිව්වම ඒ කාලේ ජීවත් වුණු බෞද්ධයන්ට භික්ෂූන් වහන්සේලාටත් විවිධ වූ හිරිහැර තර්ජනවලට මුහුණ පාන්න සිදු වුණා. ඔන්න ඔය කාලයේ මේ ලක්දිව බුදුසසුන සහ අධ්‍යාපනය නගා සිටුවන්න කටයුතු කළ අය අතර ප්‍රමුඛ ස්ථානය ගන්නවා මේ වැලිවිට සරණංකර සංඝරාජ හිමියෝ. උන්වහන්සේගේ චරිතයේ කැපී පෙනෙන සුවිශේෂී අවස්ථා කීපයක්ම මේ පාඩමට ඇතුළත් කරලා තියෙනවා. මේ පාඩම සකස් කරලා තියෙන්නේ කොටගම වාචිස්සර හිමියන්ගේ සරණංකර සංඝරාජ සමය සහ තිරානගම රතනසාර හිමියන්ගේ සංඝරජ වතපොත කෘති ආශ්‍රය කරගෙන. අපි බලමු කොහොමද මේ සරණංකර හිමිගේ විස්තර කියලා. සරණංකර හිමිගේ උපත සිද්ධ වුණේ දෙවන විමලධර්ම සූරි රජතුමාගේ කාලයේ. ඒ කියන්නේ නිශ්චිත වර්ෂයක් සඳහන් කරලා නැහැ. මේ දෙවන විමලධර්ම සූරි රජතුමාගේ කාලය කියලා සඳහන් වෙන්නේ 1687 සිට 1706 දක්වා. එහෙනම් මෙන්න මේ කාලයේදී තුම්පැනේ ප්‍රදේශයේ උපත ලද උන්වහන්සේගේ ගිහි නාමය ලෙස කුලතුංග කියලා සඳහන් වෙනවා. මේ කුලතුංග කියන දරුවා මූලික අධ්‍යාපනය ලබන්නේ එරමුදුලියද්දී උපාසකරාලා කියන ගුරුතුමාගෙන්. නම් පොත, මගුල් ලකුණ, සකස් කඩය, නවරත්නය මොනවද මේ පොත්? ඔයාලා අහලා තියෙනවද? මේ පොත් කියන්නේ පොඩි ළමයෙක් මුලින්ම අකුරු කියවීමේදී භාවිත කරන පොත්. ඉස්සර කාලේ අකුරු කියවන්න මූලික වුණේ පන්සල. අද කාලේ නම් පන්සල මුල් කරගන්න අය බොහෝ අඩුයි. අද කාලේ වෙනකොට මේ අකුරු කියවීමට ගන්නේ හෝඩිය බොහෝ අවස්ථාවල. මේ නම් පොත, මගුල් ලකුණ, සකස් කඩේ, නවරත්නය, ගණදිවි හැල්ල මේ වගේ විවිධ පොත්වලින් බලාපොරොත්තු වෙන්නේ කිසියම් දරුවෙකුගේ උච්චාරණය නිවැරදිව සකසා ගන්න. ඒ නිසා තමයි මෙවැනි පොත් භාවිත කරලා තියෙන්නේ. එහෙනම් මෙන්න මේ කියන්නා වූ නම් පොත, මගුල් ලකුණ, සකස් කඩේ, නවරත්නය කියන පොත් ඒ වගේම පුස්කොළවල අකුරු ලිවීමද ඔහු තම ගුරුවරයා වෙතින් උගත්තේ. එහෙනම් තමන්ගේ ගුරුවරයා උපාසකරාල, එරමුදුලියද්දී උපාසකරාල. එහෙනම් මෙන්න මේ එරමුදුලියද්දී උපාසකරාල කියන ගුරුතුමාගෙන් මෙන්න මේ කියන පොත් සහ පුස්කොළවල අකුරු ලියන්නත් ඉගෙන ගත්තා. එරමුදුලියද්දී උපාසකරාලගේ ඥාතියෙකු
සූරියකොඩ රාජගුරු හිමියන් වෙත යොමු කිරීමෙන් අනතුරුව දෙමාපිය ආශිර්වාදයේද ඇතිව ඔහු වැලිවිට සරණන් කර නමින් පැවිදි කෙරිණි. ගුරුවරයා ළඟට ගියා ඉගෙන ගන්න. ඊළඟට ඒ ගුරුවරයාගේ ඥාතියෙකුණු සූරියගොඩ රාජගුරු හිමියන් වෙත යොමු කිරීමෙන් අනතුරුව දෙමාපිය ආශිර්වාදයේ කියන දෙමාපියගේ කැමැත්ත ඇතිව වැලිවිට මේ කුලතුංග කියන දරුවා වැලිවිට සරණන් කර නමින් පැවිදි වෙනවා. සූරියගොඩ හිමියන් යටතේ සිය දැනුම දියුණු කර ගැනීමට කටයුතු කළ සරණන් කර සාමණේරයන් වහන්සේ එපමණකින් සෑහීමටපත් නොවූහ. එහෙනම් එයා ඉගෙන ගන්න ටිකෙන් එයා සෑහීමකටපත් උනේ නැහැ. ඒ කියන්නේ ඊට වඩා වැඩි දැනුමක් උන්වහන්සේට අවශ්‍ය වුණා. ඒ නිසා විවිධ කාරණා නිසා මේ කාලයේ වන විට ලංකාවේ භාෂා සාහිත්‍ය ශාස්ත්‍රයන්හි පරිහානී තත්ත්වයක් උද්ගත වී තිබිණි. මුලින්ම කිව්වනේ සෙන්කඩගල යුගය පරිහානියට පත් වෙලා තිබුණු කාලයක් කියලා. එහෙනම් මෙන්න මේ කාලය තුලදී අධ්‍යාපනයටත් මෙන්න මේ වගේ පරිහානීය තත්ත්වයක් උදා වෙලා තිබුණා. ඒ නිසා එබැවින් උන්වහන්සේට පාලි භාෂාව ඉගෙනීම සඳහා එවකට සිරගතව සිටි ලෙව්කීරාල වෙත යෑමට සිදුවිය. එහෙනම් මෙන්න මේ අධ්‍යාපනයේ පරිහානීය තත්ත්වයක් නිසා මෙයාට ඉගෙන ගන්න යන්න සිදු වුණා. ඒ වෙනකොට සිරගත වෙලා සිටි ලෙව්කීරාල වෙත පාලි භාෂාව ඉගෙන ගැනීම සඳහා ගියා. අලගල්ලේ කන්දපාමුල කඩිගමුව ප්‍රදේශයේ විසමින් වාසය කරමින් මා කෙහෙල්වල සිරගත කර සිටි ලෙව්කීරාල වෙත දිනපතා යමින්. එහෙනම් උන්වහන්සේ දිනපතා හැමදාම යනවා මේ පාලි භාෂාව ඉගෙන ගන්න. බාලාවතාරයේ නාමකාණ්ඩයේ අවසානයේ දක්වා ඉගෙනීමට සරණන් කර සාමණේරයෝ කටයුතු කළහ. තමන් උගත් දේ සිටිනා මළුවේ සිල්වත්තන නැමැති ස්වකීය මිත්‍රයෙකුට ඉගෙන්වූ බවද සඳහන් වේ. තමන් ඉගෙන ගන්න දේ, තමන් දන්නා දේ තවත් කෙනෙකුට කියා දීම මගින් එයාගේ දැනුම වැඩි දියුණු කරගන්න පුළුවන්. එහෙනම් අන්න ඒ නිසා මේ සරණන් කර සාමණේරයොත් මොකද කරන්නේ? තමන් දන්න දේ ඉගෙන ගන්න, තව වැඩිදුරටත් සංවර්ධනය කරගන්න සිටිනා මළුවේ සිල්වත්තන නැමැති තමන්ගේ මිත්‍රයෙකුට ඉගෙන්වලු. පසු කලෙක පල්කුඹුරේ අත්තදස්සී හිමියන්ගේ ඇසුරෙහි බාලාවතාරයේ සම්පූර්ණයෙන්ම උගත් උන්වහන්සේ ඉගෙනීමට දැක් වූ උනන්දුව පිළිබඳ කියවෙන ජනප්‍රවාද රසකේ. උන්වහන්සේ නා ඉගෙන ගන්න හරි දක්ෂයි. බාලාවතාරයේ නාමකාණ්ඩයේ අවසානයේ දක්වා විතරයි මුලින් ඉගෙන ගත්තේ. ඊට පස්සේදී පල්කුඹුරේ අත්තදස්සී හිමියන්ගේ ඇසුරෙන් බාලාවතාරය සම්පූර්ණයෙන්ම ඉගෙන ගත්තා. මේ ඉගෙනීමට දක්වන උනන්දුව පිළිබඳ කියවෙන ජනප්‍රවාදත් කීපයක් තියෙනවා. උන්වහන්සේ සැතපෙන විට හිසට පොල් කටුවක් තබාගත් බව එබඳු එක් කතාවකි. එයින් හිසට ඇතිවන වේදනාව නිසා එක දිගට සැතපීමට නොහැකිව අවදි වූ සෑම අවස්ථාවකම පාඩම් කිරීමට හා භාවනා කිරීමට කටයුතු කළ බව කියවේ. එනම් උන්වහන්සේ එක දිගට නිින්ද යන නිසා ඒක නැති කරගන්න ක්‍රමයක් හොයාගත්තා. ඒ ක්‍රමය තමයි හිසට පොල් කටුවක් තබාගෙන සැතපීම. හිසට පොල් කටුවක් තබා ගත්තම හිසට දැනෙන වේදනාව වැඩි. එතකොට නිින්ද යන්නේ නැහැ. එතකොට කරන්නේ ඒ අවදි වෙන සෑම අවස්ථාවකම පාඩම් කිරීමට එහෙමත් නැත්නම් භාවනා කිරීමට අවස්ථාවක් සලසා ගැනීම. මෙන්න මේ වකවානුව තුල ලක්දිව සඳ සසුන පිරිහි ගොස් ගෘහ ජීවිත ගත කරන ගණින්නාන්සේලා නම් කණ්ඩායමක් සංඝයාගෙන් ඉටු විය යුතු මෙහෙවර බාරගෙන සිටි අවදිය. අර බුදුසසුන අධ්‍යාපනය දේශපාලන ලතින් මේ සමාජයේ පිරිහිලා ගිහිල්ලා කියලා කිව්වේ කලින්ම. එහෙනම් අන්න ඒ හේතුව නිසාම ගෘහ ජීවිත ගත කරන ගෘහ ජීවිතයක් නිවෙස්වල ජීවිත ගත කරන ගණින්නාන්සේලා කියලා කණ්ඩායමක් සංඝයා වහන්සේලාගෙන් ඉටු වෙන්න ඕන කාර්යයන්
බාර අරගෙන කරපු අවධියක්. සරණංකර හිමියෝ මෙම ක්‍රමය වෙනුවට පිණ්ඩපාතික සිල්වත් භික්ෂු පරපුරක් ඇති කිරීමට පෙරමුණ ගත්තා. එන උන්වහන්සේ අන්න ඒ ගණින්නාන්සේලා කණ්ඩායම නිසා ඒ ක්‍රමය වෙනුවට පිණ්ඩපාතික සිල්වත් භික්ෂු පරපුරක් ඇති කිරීමට නායකත්වය ගත්තා. උන්වහන්සේ අනුගමනය කළ සාමණේරවරුන් අයත් කණ්ඩායම වැලිවිට සමාගම කියලා හැඳින්වුවා. ඒ වගේම තමයි සාමණේරවරු සිල්වත්තන යන නමින් හැඳින්වුවා. ඒ සාමණේරවරුන් අයත් කණ්ඩායම හැඳින්වුවේ වැලිවිට සමාගම කියලා. ඒ සාමණේරවරු හැඳින්වුවේ සිල්වත්තයන් කියන නමින්. ඒ වන විට පරිහානියට පත්වෙමින් පැවති අධ්‍යාපනය නගා සිටුවීමට කටයුතු කළ වැලිවිට සමාගම බෞද්ධ ජනයාගේ ප්‍රසාදයට පත්විය. එහෙනම් ඒ වෙනකොට මේ බෞද්ධාගම අධ්‍යාපනයේ පිරිහීමට පත් වෙලා තිබුණු කාලෙක මේ වැලිවිට සමාගම විසින් මේ අධ්‍යාපනයේ නගා සිටුවීමට කටයුතු නිසා බෞද්ධ ජනයාගේ ප්‍රසාදයට ඇගයීමට පත් වුණා. මේ පිළිබඳ ඊර්ෂ්‍යාවට හා අමනාපයට පත් අයගේ පැමිණිලි හේතුවෙන් නරේන්ද්‍රසිංහ රජු විසින් සරණංකර සාමණේරයන් ප්‍රමුඛ සිල්වත්තු ලග්ගල ප්‍රදේශයට පිටුවහල් කරන ලද. ඕනම හොඳ වැඩක් කරනකොට දුවේ පුතේ ගොඩාක් බාධා එනවා. එහෙනම් මෙන්න මේ වැලිවිට සරණංකර හිමිටත් එය එසේම සිදු වුණා. ඉතින් මේ වැඩේ කරනකොට විවිධ අයගේ ඊර්ෂ්‍යාවට අමනාපයට පත් වුණා. ඉතින් මේ ඊර්ෂ්‍යා කරපු අය අමනාප කරපු අය ඒ වෙනකොට නරේන්ද්‍ර සිංහ රජතුමාට ඒක දැන්නුවා. ඉතින් ඒ අයගේ කීම අහලා මේ නරේන්ද්‍ර සිංහ රජතුමාත් මොකද කරේ? අර සරණංකර සාමණේරයන් ඇතුළු සිල්වත්තු ලග්ගල ප්‍රදේශයට පිටුවහල් කළා. මේ කාලයේදී ඉන්දියාවේ සිට පැමිණි බමුණෙකු විසින් පවසන ලද සංස්කෘත ශ්ලෝකයක් තේරුම් ගැනීමට නරේන්ද්‍ර සිංහ රජු විසින් ගෙන්වන ලද කිසිවෙකුට නොහැකි වූ බවත් සරණංකර හිමියන්ට මේ පුවත සැලවී අදාළ ශ්ලෝකයේ අරුත සිය සිසුන්ට පැහැදිලි කර දුන් බවත් පොතපතෙහි සඳහන් වේ. එහෙනම් අන්නේ කාලයේදී ඉන්දියාවේ සිට පැමිණි බමුණෙකු විසින් ප්‍රකාශයට පත් කරන ලද සංස්කෘත ශ්ලෝකයක් තේරුම් ගැනීමට මේ නරේන්ද්‍ර සිංහ රජතුමා ගෙන්නන ලද කිසිම කෙනෙකුට අපහසුත් වුණා. කිසිම කෙනෙකුට බැරි වුණා. හැබැයි ඒ බව සරණංකර හිමිට ආරංචි වුණා. සරණංකර හිමි මේ පුවත ආරංචි වුණාට පස්සේදී ඒ ශ්ලෝකයේ අර්ථය තමන්ගේ සිසුන්ට පැහැදිලි කරලා දුන්නා කියලා පොත්පත්වල සඳහන් වෙනවා. ඒ බමුණා ඉදිරියේ බණ කීමට සමත් කෙනෙකු නොවුයේ. පලිපාන මොහොට්ටලාගේ කීමෙන් සරණංකර හිමියන් කැඳවීමට රජු කටයුතු කර ඇත. එහෙනම් මේ ඉන්දියාවෙන් පැමිණි මේ බමුණගේ ශ්ලෝකය කියවලා තේරුම් ගන්න කෙනෙක් හිටියෙත් නැහැ. ඒ වගේම තමයි ඒ බමුණ ඉදිරියේ බණ කියන සමත් කෙනෙක් හිටියෙත් නැහැ. ඉතින් අන්න ඒක නිසා මේ පලිපාන මොහොට්ටලාගේ කීමෙන් එයා කියනවා මේ නරේන්ද්‍ර සිංහ රජතුමාට මෙන්න මේ වගේ සමත් කෙනෙක් ඉන්නවා අපි එයාට කියලා මේ බණ නැත්නම් ධර්මයේ දේශනා කරවගමු කියලා. එහෙනම් අන්නේ ඉල්ලීම මත මේ සරණංකර හිමියන් නැවත කැඳවීමට ඒ නරේන්ද්‍ර සිංහ රජතුමා කටයුතු සූදානම් කරා. එහිදී උන්වහන්සේ පාලි සංස්කෘත සිංහල මෙන්න මේ කියන්නා වූ භාෂා තුනෙන්ම බණ කියලා රජුගේ අප්‍රමාණ ප්‍රසාදයට පත් වුණා. දැඩි ඇගයීමට ලක් වුණා වර්ණනා කරා. එතෙන් පටන් රජුගේ විශ්වාසය හා ගෞරවය දිනාගත් උන්වහන්සේ උපසම්පදාව මෙරටට ගෙන්වා ගැනීම සඳහා බුරුමය සියම ආදී රටවලට දූතයන් යැවීමට කටයුතු කළහ. සාමණේර හිමි නමක් උපසම්පදාව ලබන්න ඕන. නමුත් ඒ වෙනකොට ලංකාවේ උපසම්පදා ලැබු භික්ෂුවක් හිටියේ නැහැ. අන ඒ හේතුව නිසා මේ බුරුමය සියම ආදී රටවලට
විවිධ වූ දූතයන් පිරිස් යවනවා මේ උපසම්පදා භික්ෂුවක් ගෙන්වා ගැනීමට. මුලින් යවන ලද දූත කණ්ඩායම් දෙකම අසාර්ථක වූ නමුදු කීර්ති ශ්‍රී රාජසිංහ රජ සමයේදී තෙවනවර සියමට යවූ දූතයන් මගින් ලක්දිවට උපසම්පදාව ගෙන්වා ගැනීමට සරණංකර හිමියෝ සමත් වුණා. එහෙනම් මුල් අවස්ථා දෙකේම උපසම්පදා භික්ෂුවක් මැඩට ගෙන්වා ගැනීමට අසාර්ථක වුණා. බැරි වුණා. හැබැයි කීර්තිශ්‍රී රාජසිංහ රජතුමාගේ කාලයේදී තෙවනවර සියමට යවපු දූතයන් මගින් ලංකාවට උපසම්පදාව ගෙන්වා ගැනීමට සරණංකර හිමියෝ සමත් වුණා. උන්වහන්සේ උපසම්පදාව ලැබුවේ 55 වන වියේදී. එහෙනම් මේ වැලිවිට සරණංකර හිමියෝ උපසම්පදාව ලැබුවේ වයස අවුරුදු 55ේදී. ඒ සියම් රටේ සිට පැමිණි උපාලි නම් භික්ෂුවගේ මූලිකත්වයෙන් තමයි මේ උපසම්පදා කර්මය සිදු කෙරුණේ. මෙහි වැඩම කළ සියම් භික්ෂූහු සිල්වතුන් මහණ කරමින්ද සාමණේරවරු උපසපන් කරමින්ද මෙරට සසුන දියුණු කළහ. එහෙනම් මේ සියම් දේශයෙන් වැඩම වූ භික්ෂූන් වහන්සේලා සිල්වත් අය මහාන කරමින්ද ඒ වගේ මේ වෙනකොට මහාන වෙලා සාමණේරවරුන් විදියට හිටපු අය උපසම්පදා කරමින්ද මෙන්න මේ අපේ රටේ ලක්දිව බුදු සසුන දියුණු කරන්න උපකාර කළා. මේ සියල්ලටම මූලිකත්වය ගැන ක්‍රියා කළ සරණංකර හිමියෝ මල්වතු විහාරයේ වැඩවිසූහ. මින්පසු කීර්ති ශ්‍රී රාජසිංහ රජතුමා විසින් කෝට්ටේ ශ්‍රී වීදාගම මෛත්‍රීය සංඝරාජ හිමියන්ගෙන් පුරප්පාඩුව පැවති සංඝරාජ තනතුර වැලිවිට සරණංකර හිමියන් වෙත පිරිනමන ලදී. එහෙනම් පුරප්පාඩුවක් තිබුණු සංඝරාජ තනතුරක් ලැබුණා වැලිවිට සරණංකර හිමිට. උන්වහන්සේ මොකද කළේ? තමන් වහන්සේට සංඝරජ පදවිය හිමිවන බව සරණංකර හිමියන්ට කලින් දැනගන්න ලැබී ඇත. ඒ අවස්ථාවේ පන්සලේ උළුවස්සේ උඩගුණව මහන කියලා තෙවරක් ලියා තැබුවා. ඇයි නිතරම එම ස්ථානයෙන් වඩිනකොට උන්වහන්සේට පේනවා උඩඟු වන්න එපා, ආඩම්බර වෙන්න එපා, තනතුරක් ලැබුණා කියලා ආඩම්බර වෙන්න එපා කියන එක තමයි උන්වහන්සේ ලියා තැබුවේ. දැන් මෙන්න මේ ආරංචිය ඇහෙනව රජතුමාටත්. ඒ රජතුමා සතුටටපත් වෙනවා මේ වගේ නිහතමානීකමක් මේ සරණංකර හිමිගේ චරිතය තුළ දකින්න ලැබීම. සරණංකර හිමියන්ගේ නිහතමානීභාවය ඉස්මතු කරන මේ කතාව අපේ ජීවිතවලටද මහඟු ආදර්ශයක්. අපි බොහෝ දෙනා කරන්නේ මොකද්ද? අපිට යම් තනතුරක් ලැබුණම ඒ තනතුරේ අපි මහත් අභිමානයකින් ලොකු ආඩම්බරයකින් ඉන්නවා. හැබැයි ඒ ආඩම්බරයත් සමග නිහතමානීකමක් තියෙනවද? නෑ, නිහතමානීකම අඩු වෙලා තියෙනවා. එහෙනම් අපිට මේ සරණංකර හිමියෝ අපේ ජීවිතවලට ලොකු ආදර්ශයක් මේ තුලින් දෙනවා. මෙන්න මේ කාලයේ මහනුවර වාර්ෂික ඇසළ පෙරහැර පවත්වන ලද්දේ දෙවියන් සඳහා වූ සතර දේවාල පෙරහැරක් විදියට. එහිදී දළදා වහන්සේට පූජෝපහාරයක් නොපැවැත්තිනි. එහෙනම් මොන මහනුවර වාර්ෂික ඇසළ පෙරහැර තියෙන කාලෙදී දෙවියන් සඳහා සතර දේවාල පෙරහැරක් විතරයි තියෙන්නේ. එතෙන්දී දළදා වහන්සේට පූජෝපහාර තියෙන පෙරහැරක් යන්නේ නැහැ. එහෙනම් මේ සරණංකර හිමියන් විසින් යෝජනාවක් ගෙන ආවා මේ දළදා වහන්සේට පූජෝපහාරයක් වශයෙන් දළදා කරඬුව රැගත් මාලිගාවේ පෙරහැරක් මෙන්න මේ පෙරහැර ඉදිරියෙන්ම ගමන් කරන්න ඕන කියලා. එහෙනම් මෙන්න මේ වැලිවිට සරණංකර හිමියන් ගෙනා එදා ගෙනාපු යෝජනාවට අනුව තමයි අදටත් මේ මහනුවර දළදා පෙරහැර ආරම්භ වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි උන්වහන්සේ විසින් ලියන ලද ධර්ම ශාස්ත්‍රීය ග්‍රන්ථ රැසක් තියෙනවා.
මුනිගුණ අලංකාරය, සාරාර්ථ සංග්‍රහය, බේසජ්‍ය මංජුසා සන්නය, මහා බෝධිවංශ සන්නය, සතර බණවර සන්නය ඉන් කීපයක්. උන්වහන්සේගේ ධර්ම ශාස්ත්‍රීය ප්‍රබෝධය නිසාම සුපේශල ශික්ෂාකාමී සංඝ පරපුරක් මෙරට බිහි විය. මොකද සුපේශල ශික්ෂාකාමී කියලා කියන්නේ? හොඳ ගති ගුණ හොඳ ගති පැවතුම් ඇති. එහෙම නැත්නම් විනයක් තියෙන හොඳට හොඳ හික්මීමක් තියෙන කියන අදහස. අද පවත්නා ශාසන පුනර්ජීවයේ පුරෝගාමියා වනුයේද. පුනර්ජීවය කියන්නේ නැවත පණ ගැන්වීම. එදා වෙනකොට පරිහානියට පත් වෙලා තිබුණු මේ බුදු දහම අද වෙන විට නැවත පණ ගැන්විලා පුනර්ජීවය නැවත අලුත් ජීවයක් ලැබිලා තියෙනවා. එහෙනම් එතන පුරෝගාමියා කියන්නේ නායකයා මුල් වෙලා කටයුතු කරේ පිණ්ඩපාතික අසරණ සරණ රාජගුරු වැලිවිට සරණම් කර සංඝරාජ මාහිමිපාණන් වහන්සේ. ඔන්න ඕක තමයි දුවේ පුතේ අපේ පාඩම. එහෙනම් මේ වැලිවිට සරණංකර හිමියන්ගෙන් අපට ගන්න පුළුවන් ආදර්ශ බොහෝමයක් තියෙනවා. අපි මේ වන විට ඉගෙන ගන්න තියෙන දේවත් හරියට ඉගෙන ගන්න උනන්දුවක් දක්වන්නේ නැහැ. බොහෝ දෙනා කම්මැලි. හැබැයි උන්වහන්සේ එහෙම නැහැ. උන්වහන්සේ කුඩා කාලයේ සිටම Tamanට ඉගෙන ගන්න ඕන දේ පසුපස ගිහිල්ලා කාගේ හෝ ගුරුවරයෙක් ළඟට ගිහිල්ලා අවශ්‍ය දේ කොහොම හරි කරගන්නවා. ඒ වගේම තමයි පාඩම් කරන්න කම්මැලිකමේ නිදාගත්තේ නැහැ. උන්වහන්සේ විවිධ උපක්‍රම යොදමින් ඒ පාඩම් කරන්න ඒ වැඩවලට මහන්සි වුණා. ඒ වගේම තමයි අපේ රට ජාතිය වෙනුවෙන් විවිධ වූ අවස්ථාවල අවශ්‍යම වූ සාර්ථක ලෙස ඒ නායකත්වයන් ගත්තා. ඒ වගේම තමයි විවිධ වූ තනතුරු ලැබුණා කියලා ආඩම්බර වුණේ නැහැ. නිහතමානී වුණා. වී කරලක් පැහෙන්න බිමට නැමෙනවා හා සමානවම උන්වහන්සේ තනතුරු ලැබුණා කියලා මාන්නයෙන් නිදිමුනේ නැහැ. නිහතමානී වුණා. එහෙනම් දුවේ පුතේ මෙන්න මේ වැලිවිට සරණංකර හිමිගේ චරිතය අපි හැමෝටම ලොකු ආදර්ශයක් තියෙනවා. ඉතින් මේ පාඩම ඉගෙන ගත්තා වගේම මේ පාඩමෙන් ගන්න පුළුවන් වුණු මේ අපේ ජීවිතයට ගන්න පුළුවන් ආදර්ශත් ගන්නව නම් ඒක ගොඩාක් වටිනවා. අපි තවත් දවසක තවත් අලුත් පාඩමක් තුලින් නැවතත් හමු වෙමු. ආයුබෝවන්.